හරි ඉතින් ඔයාලා අදත් එකතුලා ඉන්නවා Anytiplk channel එකත් එක්ක. ඉතින් අද අලුත් ටියුටෝරියල් එකකින් කියලා දෙන්න යන දේ ඔයාලා thumbnail එකෙන් දකින්න ඇති කොහොමද ෆිල්ම් එකකට හරි විදිහට subtitle එකක් හොයාගෙන ඒක convert කරගන්න කියලා. ඉතින් මම මේ වෙලාවේ මම තෝරාගෙන තියෙන ෆිල්ම් එකට අදාළ වෙන ඉංග්‍රීසි subtitle එක download කරගෙන තියෙනවා. ඉතින් මේ subtitle එක මම ඔයාලට චුට්ටක් notepad එකෙන් පෙන්නන්න. ෆිල්ම් එකේ නමත් වලට පේන ඇති හැරි පොටර් එකේ රඟපාපු පොරම ඉන්න සුපිරි හොල්මා ෆිල්ම් එකක් මේක. ඒකට පේනවා මෙන්න මේ විදිහට ඉංග්‍රීසියෙන් තියෙනවා. ඔන්න ඉතින් හොල්මා ෆිල්ම් වල ආසාවට මෙන්න මේ ෆිල්ම් එක වන්නා රෙකමන්ඩ් කරන සුපිරි ෆිල්ම් එකක්. ඒකත් කියන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට ඒකට ගැලපෙන සබ්ටයිටල් එක ඉංග්‍රීසි හොයාගත්තා. ඒක හොයාගෙන මම අරගෙන තියෙන මේ වෙලාවේ. ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕන සයිට් එකක් තියෙන. ඒකට ගිහිල්ලා අපි මේක කන්වර්ට් කරගන්න තමයි යන්නේ. ඉතින් ඒකට මම Edge browser එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන මෙන්න මේ විදිහට නම පොඩ්ඩක් කියවන්න අමාරුයි. ඇරබික් වගේ කේස් එකක් තියෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට සයිට් එක ඇතුළට යන්න ඕන. ඊට වෙලා හරි සබ්ටයිටල් එක තෝරගෙන ඉන්න ඕන මොනවා කරන්නවත් නැත්තම් තේරුමක් නැහැ. හරි. මෙන්න මේ විදිහට අපිට සයිට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපි කරන්න ඕන මෙතන drop files කියලා තියෙනවා. මෙන්න මෙතෙන්ට අපේ සබ්ටයිටල් එක ඇඩ් කරගන්නයි තියෙන්නේ. ඒක අපිට right click කරලා දාගන්නත් පුළුවන්. එහෙම නැත්තම් මෙන්න මේ විදිහට අරගෙන ඇවිල්ලා මෙතෙන්ට අතහැරලා කරන්නත් පුළුවන්. හරි. ඔයාලට පේනවා මෙතන යට යනකොට මෙන්න මේ විදිහට අපිට සබ්ටයිටල් එක ලස්සන ඇඩ්ලා තියෙන්නේ දැන් අපිට මෙතන මෙන්න මේ බලා ගන්න පුළුවන් භාෂාව තෝරන්න කියලා. මම කලින් වලට Edge browser එකෙන් කරලා පෙන්නුවා. ඒක හරි ගියේ නෑ. මම ඒකයි දැන් මේ Chrome එකට ගියේ. Chrome එකට ආවම පස්සේ මෙතන භාෂාව තෝරන්න කියන එක ඇවිල්ලා තිබ්බා. ඊපස්සේ මෙන්න මේ අපිට එරට යන්න පුළුවන්. ඉතින් උඩම තියෙනවා සිංහල භාෂාව. මගේ නම් මම මේක තෝරනවා. ඊට පස්සේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට වැටලා තියෙනවා. චුට්ටක් යට කියලා පෙන්නන්න. එයාට දැන් මෙහෙම තිබ්බට අපි හරියන්නේ නැහැ. ඊට පස්සේ මෙන්න මේ translate කියන එක ඔබන්න ඕන. ඊට පස්සේ වලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට යටට අර ටික subtitle එක convert වෙනවා. වලට මෙතන බලා ගන්න පුළුවන් ඒකේ please wait කියලා ඒකේ progress එක පේනවා දැනට 99යි CI හරි. great news. දැන් වැටලා දෙනවා මෙතන successful කියලා. ඊට පස්සේ වලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන save as කියන එක click කරන්න. වලට මේක dark theme එකකුත් තියෙනවා. මම හිතලා ඒකත් හොඳ ඇති කියලා. මම දැන් මේක දැනටමත් කරගෙන තියෙනවා. මම දැන් මේක කරන්න යන්නේ නැහැ. ඒක නිසා මම දැන් මේක ක්ලෝස් කරගන්නවා. හරි. දැන් මේක ඉංග්‍රීසි එකනේ. මම පෙන්නන්නම් දැන් කේම් ප්ලේයර් එකෙන් ඔන් කරගෙන මේක. මගේ වීඩියෝ එකක් තියෙන එකටම දාමු. නැත්තම් කේස් එකට නෙන්ද. ඉතින් ඔයාලා ගාව තියෙන්නේ පරණ ප්ලේයර් එකක් නම් හුඟක් වෙලාවට ඔයාලට ඒකේ හරියට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ සබ්ටයිටල් එක. හුඟක් වෙලාවට නිකන් මේ 아무තු විදියට වැටෙයි. අප්ඩේටඩ් version එකක් වල අරගෙන නැත්තම් ඔයාලගේ කම්පියුටර් එකේ ෆොන්ට් වගේ දේවල් හරියට නැත්තම් මෙන්න මේ විදිහට තමයි වැටෙන්න අකුරු. ඒකත් ඔයාලට කියලා දෙනවා. එතකොට ඔයාලට ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැතිනම් තමයි ඒකත් කියන්නේ. ඉතින් ඒකට මම නම් කරලා තියෙන විසඳුම තමයි මගේ නම් ෆෝන්ස් වල මේ තියෙනවා. ඔයාලට මම පාවිච්චි කරන්නේ පරණ ප්ලේයර් එක. මෙන්න මේ K-Lite කියන ප්ලේයර් එක මම දාගෙන ඒකට තමයි මම දාගෙන මේ වගේ දේවල් බලන්නේ. මොකද ඒක ටිකක් ඇත්තටම හොඳ සුපිරි ප්ලේයර් එකක්. මම ඒකට දාලා පෙන්නන්න කොහොමද ඒක යන්නේ කියලා. ටක් ඉස්සරහට යන්න. මොකද ෆිල්ම් එකේ සබ්ටයිටල් මේකට සෙට් වෙන්නේ නැති හින්දා ටිකක් කළා යනවා. ඔයාලට පේන්නේ නැති මේ ලස්සන වැඩ කරනවා. අලුත්ම අප්ඩේට් version එකකට යන්න එක්ක ප්ලේයර් එක නැත්තම් මේ වගේ K-Lite වගේ ප්ලේයර් එකක් පාවිච්චි කරනවා කොහොමත් ඕනම වීඩියෝ එකක් වැඩ කරනවා මේ ප්ලේයර් එකේ නම්. ඒ වගේ සබ්ටයිටල් උත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් ගේම් ප්ලේ එකේ කැමති ප්ලේයර් එකක් පාවිච්චි කළා. ඉතින් ඔයාලට මේකෙන් ලස්සන සබ්ටයිටල් එක දාගෙන බලන්න පුළුවන්. ඉතින් හරියටම අර අපේ අය ලස්සනට කන්වර්ට් කරලා තියෙන වගේ සබ්ටයිටල් එක බලා ගන්න පුළුවන් කමක් නැහැ. මොකද අර ලියන භාෂාවත් ටිකක් විතර තියෙනවා. මොකද අර ඉංග්‍රීසි එක කෙලින්ම කන්වර්ට් කරන් පස්සේ ටිකක් සමහර තැන්වල පොඩ්ඩක් වෙනස්කම් තියෙනවා. ඒකට අපිට ෆිල්ම් එක තේරුම් ගන්න මේක හොඳටම ඇති. ඉතින් මම හිතනවා ඔයාලට මේක ලොකු උදව්වක් වෙන්න ඇති කියලා. මොකද ෆිල්ම් TV සීරීස් වගේ බලන්න හුඟක් අය ඉතරට තියෙන මේ අරගන්නවා. අන්තිමේට මේ ලංකාවේ වක්ලාට සබ්ටයිටල් නැති වෙන වෙලාවල් වලදී මේක ගොඩක් ප්‍රයෝජනවත්. ඉතින් එහෙනම් මේ වගේ වීඩියෝස් තවත් වලට බලන්න පුළුවන්. මම දැන් මේ කරන මම ඔයාලට පෙන්නන්නෙත් මෙතන මේ දැන් මේ කම්පියුටර් හાર્ඩ්වෙයාර් වීඩියෝ සීරීස් එකක්. ඉතින් ඒ වගේම කම්පියුටර් ගැන ඉගෙන ගන්න නම් ඔයාලට ඒකට එන්නත් පුළුවන්. ඒකට ගේමින් සයිඩ් එකක් කරනවා. ඉතින් ඒකට සෙට් වෙන්න කියලා මම කියනවා. ඉතින් මේ වගේම වීඩියෝස් දිගටම බලන්න ඕන නම් ඔයාලට පහළ තියෙන subscribe button එක ඔබන්න. ඔබලා support එකක් දෙන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. මම නිපුණ දිල්ෂාන්.